හරිලා මම පාඩම් පටන් ගමු රෙකෝඩින් එකක් දානවා. මැසේජ් එකක් දාලේ මුගලින්. හරි ළමයි. අද අපි කතා කරනවා විශේෂණ පද ගැන. මොකද අපිට ඊළඟ පාඩම් සඳහා මේ විශේෂණ පද කියන එක අත්‍යවශ්‍ය වෙනවා. හරිද? ජපන් භාෂාවේ විශේෂණ පද අපි හඳුන්වනවා කෙයිෝෂි කියන නමින්. මොකද්ද? කෙයිෝෂි. ජපන් භාෂාවෙන් අපි විශේෂණ පද කියන නම හඳුන්වනවා කෙයිෝෂි. කෙයිෝෂි. එතකොට අපි මේ විශේෂණ පද ප්‍රධාන කොටස් දෙකයි. ඒ තමයි ඊ විශේෂණ, ඒ වගේම නා විශේෂණ. ජපන් භාෂාවේ අපි මේ ඉගෙන ගන්න විශේෂණ පද වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි ඊ විශේෂණ වර්ග සහ නා විශේෂණ වර්ග. ඊ විශේෂණ සහ නා විශේෂණ. එතකොට ඊ විශේෂණ කියන්නේ ඊ අක්ෂරයෙන් අවසන් වන පද. ඒ කියන්නේ මේ විශේෂණ පද ඉවර වෙන්නේ ඊ අකුරේ. නා විශේෂණ කියන්නේ මේ අකුරු ඉවර වෙන්නේ, මේ වචන ඉවර වෙන්නේ නා විශේෂණ පදයෙන්. නා විශේෂණ පදයෙන් කියන්නේ නා අකුරේ. නා කියන අකුරෙන් තමයි ඉවර වෙන්නේ. ඒක තේරුණාද? එතකොට ජපන් භාෂාවේ ප්‍රධාන වශයෙන් විශේෂණ පද වර්ග දෙකයි. ඒ කියන්නේ ඊ අකුරෙන් අවසන් වෙන. එහෙම නැත්නම් ඊ විශේෂණ කියන අපි ඒවා ඊ අකුරෙන් තමයි අවසන් වෙන්නේ. නා විශේෂණ ඉවර වෙන්නේ නා අකුරෙන්. එතකොට ඉහත පෙන්වා දී ඇති විශේෂණ පද කාණ්ඩ යුගලය අපි විවිධ ව්‍යාකරණ රටා නිර්මාණය කිරීමේදී පාවිච්චි කරනවා. ඒ කියන්නේ අපි මේ විශේෂණ පද පාවිච්චි කරලා ග්‍රැමර් පොයින්ට් සලා ගන්නවා. අපි බලමු මේ මොනවාද කියලා. පළවෙනි එක, නාම පදයට පෙර විශේෂණ පද භාවිතා කිරීම. ඊළඟ එක ක්‍රියාපදයට පෙර විශේෂණ පද භාවිතා කිරීම. ඊළඟ එක විශේෂණ පද යුගලයක් එකිනෙකට සම්බන්ධ කිරීම. විශේෂණ පද යුගලයක් එකිනෙකට සම්බන්ධ කිරීම. ඊළඟට මං කිව්වා විශේෂණ පද වර්තමාන කාල ඇත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම වගේම වර්තමාන කාල ඇත සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. මං කිව්වා ඕනෑම කාලයක ශිෂ්ට ස්වරූපේ වගේම සාමාන්‍ය ස්වරූපේ කියලා දෙයක් තියෙනවා කියලා. ශිෂ්ට ස්වරූපේ කියලා කිව්වේ අපි මොකද්ද? ඒක සාමාන්‍යයෙන් අර වැදගත් මිනිහ, ඒ කියන්නේ අපිට වඩා උසස් කෙනෙක් එක්ක කතා කරද්දී, ඒ වගේම පතන sorry ලිඛිත ස්වරූපේට අපි කියනවා ශිෂ්ට ස්වරූපේ කියලා. ලිඛිත ස්වරූපේට අපි කියනවා ශිෂ්ට ස්වරූපේ කියලා. එහෙනම් විශේෂණ පද අපි වර්තමාන කාල ඇත ශිෂ්ට ස්වරූපයෙන් වගේම ඇත කියන්නේ මොනවද? උදාහරණයක් විතර අපිට ගන්න පුළුවන්. ඇය ශිෂ්‍යාවක් වේ. ඒ වැත වාක්‍ය. නැත වාක්‍යයක් නම් ඇය ශිෂ්‍යාවක් නෙවෙයි. අනේ ඒ වගේ. විශේෂණ පද වර්තමාන කාල ඇත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම සහ සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. ඊළඟ එක විශේෂණ පද වර්තමාන කාල නැත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම සහ වර්තමාන කාල නැත සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. ඊළඟට විශේෂණ පද අතීත කාල ඇත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම හා විශේෂණ පද අතීත කාල ඇත සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. මොනවාද? විශේෂණ පද අතීත කාල ඇත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම වගේම සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. ඊළඟ එක ඒත් විශේෂණ පද අතීත කාල ඇත sorry අතීත කාල නැත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම සහ අතීත කාල නැත සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. එහෙනම් අපි දන්නවා ජපන් භාෂාවේ ප්‍රධාන කාල භේද වර්ග දෙකයි, වර්තමාන කාලය සහ අනාගත කාලය. මේ හැම කාලයකින්ම ඇත වාක්‍ය වගේම නැත වාක්‍ය අපි ලියනවා. ඒ වගේම ශිෂ්ට ස්වරූපයෙන් වගේම සාමාන්‍ය ස්වරූපෙනුත් අපි මේවා ලියනවා. හරි. මේ දැන් ළමයි එන්නේ නැත්තේ අපි රෙකෝඩින් දාන නිසා වෙන්නේ නැති නේද? ඇයි මේ ළමයි එන්නේ නැත්තේ? තුනයි නින්නේ දැන් මෙතන.
Çuta balan. Hari yapar gene yanko. Hari. ඊළඟට ඔන්න ඔයාලට විශේෂණ පද කීපයක් මෙතන දක්වලා තියෙනවා. නේද? ළමයි ඔක්කොම රෙකෝඩින් දාලා තියෙන්නේ හොඳ? අපි මේ වෙනකල් කරපු හැම රෙකෝඩින් එකක්ම දාලා තියෙන්නේ. අර අපි අන්තිමට කරේ අර ෆ්‍රී මාස් ප්ලස් යසුයි දේස් නිගත දේස් ඒ රෙකෝඩින් එකක් දාලා තියෙන්නේ. හොඳ? දාලා නැත්තම් මට කියන්න අනිවාර්යයෙන්ම මම පොඩ්ඩක් බැලෙනවා අඩුවේ රෙකෝඩින්. ඕගොල්ලන් පොඩ්ඩක් ටච් එකේ ඉඳලා දාලා නැත්තම් මට කියන්න. හරි. ඊ විශේෂණ නාම පද අපි ලියන්නේ විරුද්ධ පද විදිහට බලන්න. අලුත් පරණ. සිත් ගන්නාසුළු නීරස. දිවට දැනෙන රසය, දිවට දැනෙන නීරස. අය වගේ විරුද්ධ පද විදිහට බලන්න. අත රශී ෆුරුයි. ඕමෝ ශිරෝයි උත්සුමරණයි. අපිට මේවා විරුද්ධ පද විදිහට පාඩම් කරන්න ලේසි. ඔයිෂී මසුයි. අමයි කරයි. අත්සුයි සමුයි. අත්සුයි කියලා තුනක් තියෙනවා. මේ තුනේ නාමයි ඔයගලන්ට මතක ඇති. මම විශේෂණ පද කියන මේ PDF එක කරලා ඇති ඔයගලගේ මේකේ vocabulary එකේ. ඔයගලන්ට විශේෂණ පද කියලා එකක් එවුවා, ඒක ලියලා ඇති. එතකොට ඒකේ මම කියලා දෙන්නේ ඒ අදාළ කංජි අනුව තමයි අපිට වෙනස හොයාගන්න වෙන්නේ. ඒ අදාළ කංජි අනුව තමයි වෙනස හොයාගන්න වෙන්නේ. මේ කංජි ටික කරනවා ඔක්කොම. හොඳේ කංජි ටික කරලා info වල තියෙනවා. ඒ නිසා ඒ අනුව තමයි වෙනස් වෙන්නේ. ඊළඟට බලන්න. අත්සුයි උත්සුමෙතයි. අත්සුයි වකයි හතයි. sorry කවයි හතයි. වරුයි යොයි. එහෙම නැත්නම් ඊ මේ දෙකම අපි පාවිච්චි කරනවා හොඳයි කියන්නේ. ටිකයි තෝයි. හයයි ඔසුයි. අකරුයි රයි. හරි පොඩ්ඩයි නะ. අකරුයි කුරයි. යොයි වරුයි. නගයි මිජිකයි. ඔමෝයි වරයි. උත්සුයෝයි යොවයි. ෆුකයි අසයි. ෆුතොයි හොසොයි. ඉසෝගශී හිමනා. අතතකයි සුසුෂි. කතයි යවරකණ. මෙතනදී ළමයි අපි රලු සහ මේක ඊළඟ එක අපි අවරකණ අනා විශේෂණයක් තමයි මෙතනට අරගෙන තියෙන්නේ. හොඳේ මේක ඊ විශේෂණයක් නෙවෙයි. හැබැයි මේක අර විරුද්ධ වාචි වචනේ පෙන්නන්න ඕන නිසා මෙතනට අරගෙන තියෙනවා. මේක නා විශේෂණ පදයක්. ඊළඟට බලන්න. යසාෂි මුදුකාෂි. ශිරොයි පුරො. ඊළඟට බලන්න නා විශේෂණ. නා විශේෂණ කියන්නේ නාකුරෙන් අවසන් වෙනවා. හංස මුණ. මේක කතකන වචනයක්. හංස මුණ කඩවසන්. හිරේන. ජෝසුන. හිමන. යුතකන. බෙන්රිනා. හෙතන කියලා කියනවා අපි අදක්ෂර. දක්ෂ අදක්ෂ. පුබෙන්රිනා කියනවා අපහසු. ඊළඟට ශිසුගනා. නිගි අකනා. තයිසෙත්සුනා. ජෝබුනා. රිප්පනා. කන්තන්නා. ඕකිනා. ගෙන්කිනා. මේ ඔක්කොම ඉවරෙන නාවලි. නා විශේෂණ වලින් තියෙන පොඩි නා විශේෂණ පද කීපයක්. හොඳයි. හරි. එතකොට පොඩි ඉන්න මම ඔයගලන්ට ඒ PDF එකේ ඉවරලා තියෙන එක චුට්ටක්.
පොඩ්ඩයි ඉන්න මයික බලන්න ඔයගලන්ට එව්වද කියලා. මං හිතන්නේ එව්වේ නෑ නේද ඒක. මම PDF එකක් එවනවා. ඒකෙත් තියෙන මේ විදිහටම විශේෂණ පද. ඒ ටිකත් අනිවාර්යයෙන්ම පාඩම් කරගන්න. හොඳේ. ඒ ටික අපිට වෙනම කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන් ඒ ටික පාඩම් කරගන්න. ඒකත් අපි අර මේ කරපු ටිකම තමයි. හොඳේ. කරමු ටිකම තමයි තියෙන්නේ තන. ඒක තියෙන නෝට්ස් ඒවා ගැන ලොකුවට හිතන්න එපා. නෝට්ස් කියලා තියෙනවා ඒවා අපි අර මේ කතා කරන අපි මේ කතා කරන ග්‍රැවල් පොයින්ට්ස් ගැන තමයි ඒකේ තියෙන්නේ. හොඳ ඒවා ලොකුවට ඔරුවට ගන්න එපා. ඒකේ තියෙන වචන විතරක් බලාගන්න. මේ වචනම තමයි තියෙන්නේ. මම මේක අමතරව එව්වා. හරි දැන් බලමු අපි මේ විශේෂණ පද පාවිච්චි කරලා කොහොමද ව්‍යාකරණ රටා හදන්න කියලා. අපි මොකද්ද මුලින්ම කිව්වේ? නාම පදයට පෙර විශේෂණ පද භාවිතා කිරීම. මොකක් හරි නාම පදයකට කලින් විශේෂණ පද භාවිතා කරන්නේ කොහොමද කියලා බලමු. මොකක් හරි නාම පදයකට කලින්. ලස්සන ගුරුවරිය. නේද? නාම පදයකට කලින්. දක්ෂ සිසුවිය. එහෙනම් සිසුවිය කියන්නේ නාම පදයක්. එන අදාළ නාම පදයට කලින් අපි කොහොමද ඊ සහ නා විශේෂණ පදය පාවිච්චි කරන්නේ? මෙහිදී ළමයි ඊ විශේෂණයට හෝ නා විශේෂණයට කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. ඔහු දක්ෂ ශිෂ්‍යයෙක් වේ. කරේවා ජෝසුනා ගකුසෙයි දෙස්. දැක්කද? ගකුසෙයි කියලා කියන්නේ මෙතන අපි නාම පදය. නාම පදයට පෙර අපි මේ නා විශේෂණයක් පාවිච්චි කරද්දී ඒ නා අකුරට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒ විශේෂණ පදේ අපි ඒ ආකාරයෙන්ම පාවිච්චි කරනවා. කාරේවා ගකුසෙයි දෙස්. දැන් මේ වාණිපාත ගැන දෙස් ගැන ආයි කියන්න දෙයක් නැව දන්නවා ඔයගොල්ලෝ. ඊළඟට මේක අලුත් ශබ්දකෝෂයක් වේ. කොරේවා අතරශී ජිෂෝ දෙස්. එහෙනම් ඊ විශේෂණ පදයටත් කිසිම වෙනසක් වෙන්නේ නැතුව අපි නාම පදයක් එක්ක සම්බන්ධ කරමු. එහෙනම් අපි නාම පදයක් එක්ක විශේෂණ පදයක් කලින් සම්බන්ධ කරද්දී කිසිම වෙලාවක ඊ විශේෂණයවත් නා විශේෂණයවත් කිසිම අඩුවක් වෙන්නේ නැතුව අපි ඒ විදිහටම පාවිච්චි කරනවා. ඊළඟට දැන් බලමු අපි ක්‍රියාපදයකට පෙර කොහොමද මේ විශේෂණ පද පාවිච්චි කරන්න කියලා. මුලින් මම ගන්න ඊ විශේෂණ. අපි ඊ විශේෂණය ක්‍රියාපදයක් සමග සම්බන්ධ කිරීමේදී අදාළ විශේෂණ පදයේ අග ඇති ඊ අකුර ඉවත් කරලා එයට ඒ වෙනුවට මොකද්ද අපි දාන්නේ? කූ අක්ෂරය ආදේශ කරනවා. මොකද්ද කරේ? ඊ අකුර ඉවත් කරලා ඒ වෙනුවට මොකද්ද ළමයි දැම්මේ? කූ අකුර. එහෙනම් හොඳට මතක තියාගන්න ඊ විශේෂණ පදයක් ක්‍රියාපදයකට පෙර සම්බන්ධ කිරීමේදී ඒ විශේෂණ පදයේ අග ඇති ඊ අකුර ඉවත් කරලා අපි ඒ වෙනුවට මොකද්ද දාන්නේ? මොකද්ද දාන්නේ? කූ අක්ෂරය. හායා කෝකිමස්. අපි හයයි කියලා කියන වේලාසන. එහෙනම් වේලාසනින් අවදි වෙනවා. හායා කෝකිමස්. අම්මා රසට ආහාර පිසිනවා. හහවා රියෝරි ඕ
Oyşuku sukurimas. Mukadda kare. Oyşi kiyen vişeşra pade. İyi vat karala mukadda adeş kare. Kuva kurala may. Meva api o nipate va nipate karala tiyenne. Eva matakan ettan aya nipate recording dika han. İlanda aya vegayen navadino avidino. Kano jova api vegayen kiyen karat lamay hayaku kiyen ka pavichikan. Hayai kiyen ka. එන 6යි එකේ ඊ කැපිලා මොකක්ද ආදේශ වෙන්නේ කුයන්න 6ක් උ අරෝකිමා ඊළඟට බලමු නා විශේෂණයක් කොහොමද ක්‍රියාපදයකට කලින් පාවිච්චි කරන්න කියලා බලන්න නා විශේෂණ පදයක් ක්‍රියාපදයක් සමග සම්බන්ධ කිරීමේදී අදාළ විශේෂණ පදය අග ඇති නා අක්ෂරය ඉවත් කර නී අක්ෂරය ආදේශ කරයි මොකද්ද නා අකුර ඉවත් කරලා අපි මොකද්ද සම්බන්ධ කරන්නේ නී අකුර ඊ විශේෂණයක් ක්‍රියාපදයක් එක්ක සම්බන්ධ කරද්දි කොහොමද ළමයි කරේ ඊ අකුර ඉවත් කරලා හොඳට අහගෙන මං කියන එක කූ අකුර ආදේශ කරා නා විශේෂණ පදයක නම් අපි මොකද්ද කරන්නේ නා අකුර ඉවත් කරලා නී අකුර ආදේශ කරා බලන්න විශේෂයෙන්ම අපි මේ නා විශේෂණ පද ක්‍රියාපද සමග සම්බන්ධ කිරීමේදී බොහෝ විට පාවිච්චි කරන ක්‍රියාපද දෙක තමයි නරිමස් නරිමස් කියනවා වෙනවට ෂිමස් ෂිමස් කියනවා අපි කරනවට මෙන්න මේ ක්‍රියාපද දෙකට එක තමයි බොහෝ විට නා විශේෂණ පදයක් සම්බන්ධ වෙන්නේ බොහෝ විට හොඳ ඒක වෙනස් වෙන්නත් පුළුවන් බලන්න කිරේ නා එක්ක අපි බලමු verb එකක් සම්බන්ධ කරලා එන ළමයි කිරේ නායකේ නා අකුර ඉවත් කළා මම මොකද්ද සම්බන්ධ කරේ මී අකුර කිරේනි ෂිමස් ලස්සන කරනවා කිරේනි ෂිමස් බලන්න ඔවුන් ජපන් භාෂාවට දක්ෂ වෙනවා ඔවුන් කියන අපි කරේරා කරේරාවා නිහොංගෝ ගා මෙතන ළමයි අපි ක්‍රියාපදයක් ලොකුවට තිබ්බට අපි මෙතනදී අපි ඕ කියන නිපාති පාවිච්චි කරන්නේ නැහැ සාමාන්‍යයෙන් මේක ලොකුවට වෙනසකට ලක් වෙන එකක් නෙමෙයි ටිකක් ෂේප් එකේ අපි ගා කියන නිපාත අපිට මෙතනදී දාන්න පුළුවන් ලොකුවට අර ක්‍රියාපදය කියන එක නෝට් වෙන්නේ නැති නිසා එහෙනම් නිහොංගෝ ගා ජෝසුනා කියලා කියනවා අපි දක්ෂ එහෙනම් ජෝසුනි නාරිමස් ජෝසුනි නාරිමස් ඊළඟට නිරෝගීව ජීවත් වෙනවා ගෙන්කිනා කියලා කියනවා අපි නිරෝගී නිරෝගීව ජීවත් වෙනවා. එහෙනම් පුතේ මම කිව්වා නරිමස් ෂිමස් කියන ක්‍රියාපද දෙකට අමතරව වෙනත් ක්‍රියාපදත් සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් ගෙන්කිනි සුමිමස් නිරෝගීව ජීවත් වෙනවා. ගෙන්කිනි සුමිමස්. තව තමයි පොඩ්ඩක් බලන්න. ළමයි මෙන්න මෙතන ජෝ ජුනා හොදේ මෙතන තෙන් තෙන් කියලා දාගන්න මට දැන් මේක රුනේ ජුනා මෙන්න මෙතන ජෝ ජු කියන එකේ තෙන් තෙන් දාගන්න හොදේ මෙන්න මෙතන ජෝ ජුනා සු යන්නට තෙන් තෙන් දාගන්න හරි එහෙනම් ගෙන්කිනි සුමිමා මේවා පටලව ගන්න එපා ලොක් එක විදිහට මතක තියාගන්න. ඊ විශේෂණයක් කොහොමද අපි නාම පදයක් එක්ක සම්බන්ධ කරේ ක්‍රියාපදයක් එක්ක සම්බන්ධ කරේ. දැන් අපි බලමු විශේෂණ පද යුගලයක් එකිනෙකට සම්බන්ධ කරන්න කොහොමද කියලා. ඒ කියන්නේ විශේෂණ පද දෙකක්. ලස්සනයි දක්ෂයි. ඒ දෙකම විශේෂණ පද දෙක. අපි බලමු කොහොමද සම්බන්ධ කරන්නේ මුලින්ම ඊ විශේෂණය. ඊ විශේෂණ පදයක් අපි තවත් විශේෂණ පදයක් සමග අවන අතර යන පදය මගින් එකිනෙකට සම්බන්ධ කිරීමේදී අපි මේ දෙක සම්බන්ධ කරනවා නම් ළමයි අපිට සම්බන්ධ කරන්න පුළුවන් වන අතර කියන අර්ථය හඟවන්නනේ. ඇය දක්ෂ වන අතර ලස්සන වේ. අපිට මේ නිකන් කියන්න බෑනේ ඇය ලස්සන දක්ෂ කියලා. එහෙම පාවිච්චි කරන්න බෑ අපි වාක්‍යයක පාවිච්චි කරනවා නම් ඒ දෙන්න සම්බන්ධ කරන්න ඕනේ.
නේද? එහෙනම් වෙන අතර කියන එක තමයි අපි සම්බන්ධ කරන්නේ. එතකොට එහෙනම් ඊ විශේෂණ පදයක් තවත් විශේෂණ පදයක් සමග වන අතර යන පදය මගින් එකිනෙකට සම්බන්ධ කිරීමේදී අදාළ වාක්‍යයේ පළමු විශේෂණ පදය අවසානයේ ඇති ඊ අක්ෂරයේ ඉවත් කර අපි මොකක්ද ඒ වෙනුවට දාන්නේ? කුතේ කියන එක. කුතේ. මොකද්ද දාන්නේ අපි? කුතේ කියන අකුරු දෙක. එමෙන්ම මෙම ව්‍යාකරණ රටාවේදී දෙවන විශේෂණ පද අවස්ථාව සඳහා වාක්‍ය අර්ථයට ගැලපෙන පරිදි ඊ විශේෂණයක් හෝ නා විශේෂණයක්. ළමයි අපි මේ පළවෙනියට පාවිච්චි කරන විශේෂණ පදය ගැන විතරයි දැනට කතා කරන්නේ. ඊ විශේෂණයක් මුලින්ම පාවිච්චි කරනවා නම් අපි කුතේ කියන එක දානවා. හැබැයි ඔයාලට දෙවෙනියට පාවිච්චි කරන එක ළමයි නා විශේෂණයක් වෙන්නත් පුළුවන් ඊ විශේෂණයක් වෙන්නත් පුළුවන්. ඒකේ කිසි ගැටලුවක් නැත. හරිද? තවත් දෙයක් තමයි අපි දෙස් කියන වචනට කලින් නා විශේෂණයක් පාවිච්චි කරොත් ළමයි අපි නාකුර ඉවත් කරලා තමයි ඒක පාවිච්චි කරන්නේ. මේවා ටිප්ස්. මේවා පාඩම් කරගන්න ඕනේ. නිකම් බෑ මේවා පාඩම් කරගන්න. මම හරිය කියලා දෙන එක තේරෙන්නේ නැත්තම් නැවත අහන්න ඕනේ. තේරුණා නම් ඔළුවට අරගෙන පාඩම් කරන්න ඕනේ. බලන්න මේ දෙස් වලට කලින් නා විශේෂණ පදයක් ඉරේිනා තිබ්බොත් අපි නාකුර ඉවත් කරලා තමයි පාවිච්චි කරන්නේ. හැබැයි ළමයි දෙස් වලට කලින් ඊ විශේෂණයක් තිබ්බොත් අපි ඒකේ කිසිම අකුරක් වෙනස් කරන්නේ නැහැ. එයා ඒ විදිහටම පාවිච්චි කරනවා. ඒක තමයි මේ කියන්නේ. දෙස් වලට පෙර ඊ විශේෂණයක් භාවිතා කිරීමේදී කිසිදු වෙනසක් සිදු නොවුවත් නා විශේෂණයක් භාවිතා කිරීමේදී නා අක්ෂරය ඉවත් වේ. බලන්න. පුරු ඉනං ඊ කපල මොකද දැම්මේ? කුතේ දැම්මා. එතකොට පුරු කුතේ වුණා. පරණවන අතර මේ පොත පරණවන අතර වැදගත් වේ. කොන හොන්වා ෆුරු කුතේ තයි තෙස්සු තයි තෙත්සු දෙස් තයි තෙස්සුනා කියලා කියනවා අපි වැදගත් කියන එකට. එහෙනම් කොන හොන් මේ පොත ෆුරු කුතේ පරණවන අතර වැදගත් වේ. අර නිවස අන උචිවා අලුත්වන අතර අතරශී කියන එකේ ඊ කපල මොකක්ද ඇත්තරේ කුතේ අතරශි කුතේ කිරෙයි දෙස් ලස්සන වේ. ඊළඟට බලමු නා විශේෂණ පදයක් තවත් විශේෂණ පදයක් එක්ක සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. බලන්න මෙතන දි වෙන දේ. නා විශේෂණයක් වන අතර යන අවස්ථාව හඳුන්වමින් තවත් විශේෂණ පදයක් සමග සම්බන්ධ කිරීමේදී අදාළ විශේෂණ පදයේ අවසානයේ ඇති නා අක්ෂරය ඉවත් කර දේ අක්ෂරය අපි ආදේශ කරනවා. මොකද්ද කරේ ළමයි? මේ අදාළ නා අක්ෂරය ඉවත් කර මොකද්ද ආදේශ කරේ? දේ අක්ෂරය. ඒව පටලව ගන්න එපා. ටිකක් පැටලෙනවා. හැබැයි ඒව පටලව ගන්න නැතුව පාඩම් කරගන්න ඔළුවට ගන්න. නා විශේෂණය තවත් විශේෂණ පදයක් සමග සම්බන්ධ කිරීමේදී අපි ඒ අදාළ නා විශේෂණේ නා කුරිවත් කළ මොකද්ද දාන්නේ? දේ අකුර. එසේ මදාල වාක්‍ය අර්ථයට ගැලපෙන පරිදි දෙවන විශේෂණ පදය සඳහා ඊ විශේෂණයක් හෝ නා විශේෂණයක් පාවිච්චි කරන්න පුළුවන්. නා විශේෂණය තවත් විශේෂණ පදය සමග සම්බන්ධ කිරීමේ අවස්ථාව හා සරල වාක්‍ය යුගලයක් වන අතර අවස්ථාව හඳුන්වමින් එකිනෙකට සම්බන්ධ කිරීමේ වාක්‍ය රටාවන් සමානයි. ඔයාලට මතකද? සරල වාක්‍ය දෙකක් අපි දෙස් වලින් අවසන් වෙන සරල වාක්‍ය දෙකක් එකිනෙකට සම්බන්ධ කරා වන අතර කියන එකකින් දේනිපාති දාලා. ඇය ශිෂ්‍යාවක් වෙන අතර දක්ෂ වේ. මතකද ඒක කරා? මතකද කවුරුහරි කියන්නේ ඒක මතකද කියලා? මතකද? දේනි පාතේ අපි එහෙම කරා මතකද? පාඩම් කරන්නේ නැද්ද? මතක නැද්ද? ඕ ළමයි ඇයි කතා කරන්නේ නැත්තේ ඔයගොල්ලෝ? නිකන් මං නිකන් බලෙන් උගන්වනවා වගේ නේ ඔයගොල්ලන්ට.
දේනිපාතේ යටතේ අපේ අන්තිමට කරා මතකද ඒක? අන්නේ රටාවයි අපි මෙන්න මේ නා විශේෂණ පදයක් තවත් විශේෂණ පදයක් එක්ක සම්බන්ධ කිරීමේ අවස්ථාවයි එකිනෙකට සමානයි නේද? වෙන අතර කියන එකනේ අපි එකෙන් කරන්නේ. ඔහු දක්ෂ වෙන අතර කරුණාවන්තය මතකද? ඔහු දක්ෂ වේ, ඔහු කරුණාවන්ත වේ. මේ දෙක අපි සම්බන්ධ කරා කොහොමද? ඔහු දක්ෂ වෙන අතර කරුණාවන්ත වේ. එකම එක. එහෙනම් කරේවා ජෝසු දේ නාකුර ඉවත් කරලා දේ ආදේශ කරා ජෝසු දේ ශීන්සේත් සුදෙස් කරුණාවන්ත වේ. නගරය ഘോഷාකාරී වන අතර කාර්ය බහුල වේ. මචිවා නිගියකදේ නිගියක නායකේ නා කපලා දේ ආදේශ කරා කාර්ය බහුල වේ. ඉස්සෝගශී දෙස් දැක්කද ළමයි ඊ අකුර අපි ඉවත් කරන්නේ නැහැ දෙස් වලට කලින්. හරි. ඊළඟට බලමු. විශේෂණ පද වර්තමාන කාල ඇත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම, ඒ වගේම විශේෂණ පද වර්තමාන කාල ඇත සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. ශිෂ්ට සහ සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. මම වෙන වෙනම මේක වර්ග කරලා තියෙන්නේ බලන්න. ඊ විශේෂණ මුලින්ම බලමු. ඊ විශේෂණයක් වර්තමාන කාල ඇත ස්වරූපෙන් අපි ලියන විදි දෙකයිනේ, ශිෂ්ට ස්වරූපය සහ සාමාන්‍ය ස්වරූපය. බලමු ශිෂ්ට ස්වරූපෙන් කොහොමද ලියන්නේ කියලා. අයක ලේසි. දෙස්සලට පෙර ඊ විශේෂණයක් අපි පාවිච්චි කරනවා. ඊ විශේෂණේ කිසිම වෙනසක් වෙනවද ළමයි? නැහැ. මේ නිවස අලුත්තේ කොනොයිචිවා අතරශී දෙස්. අද කාර්ය බහුල වේ. කියෝවා ඉසෝගශී දෙස්. ඊ විශේෂණයට කිසිම වෙනසක් ඉන්නේ නැහැ. ඊළඟ එක බලන්න. වර්තමාන කාලයේ සාමාන්‍ය ස්වරූපය. දෙස් යන පදය භාවිතා නොකරන අතර ඊ විශේෂණ පදය ඒ අයුරින්ම වාක්‍ය අවසානයේ භාවිතා කරයි. මෙම සාමාන්‍ය ස්වරූපය බොහෝ අවස්ථාවලදී ප්‍රායෝගික ව්‍යවහාරයේ භාවිතා කරයි. මේ නිවස අලුත් වේ. එහෙනම් ළමයි අපි සාමාන්‍ය ස්වරූපයේදී දෙස් කියන එක ඉවත් කරලා ඒක ඉවත් කරනවා. ඉවත් කරලා අපි අතරශී කියන එක විතරයි, කියන්නේ විශේෂණ පදයෙන් විතරක් අවසන් කරනවා. මෙම විශේෂණ පදයෙන් විතරක් අවසන් කරලා තියෙනවා නම් අනිවාර්යෙන් මේක සාමාන්‍ය ස්වරූපය. මේ නිවස අලුත්තේ කොන උචිවා අත රශි. දැක්කද? ඊළඟට බලන්න. අද කාර්ය බහුල වේ. කයෝවා ඉසෝගශි. මේක සාමාන්‍ය ස්වරූපය. සාමාන්‍ය ස්වරූපේ නම් මොකද්ද වෙන්නේ? දෙස් කියන එක ඉවත් වෙන එක විතරයි වෙන්නේ. ඉහත පෙන්වා දී ඇති වර්තමාන කාල ඇත ස්වරූපයන් සියල්ලම වාක්‍ය අවසානයේ තමයි අපි පාවිච්චි කරන්නේ. මේවා මේ හැම එකක්ම අපි පාවිච්චි කරන්නේ කොහෙද? වාක්‍ය අවසානයේ. ඊළඟ එක නා විශේෂණ. බලන්න නා විශේෂණය වර්තමාන කාල ඇත ස්වරූපෙන් ලියන ආකාර යුගලයක්. ඒ තමයි වර්තමාන කාල ඇත ශිෂ්ට ස්වරූපය, වර්තමාන කාල ඇත සාමාන්‍ය ස්වරූපය. බලන්න මෙහිදී වර්තමාන කාලයේ ශිෂ්ට ස්වරූපයේදී අපි නා විශේෂණ පදයේ අවසානයේ ති නා කුර ඉවත් කර දෙස් සමග භාවිතා කරනවා. මම කිව්වේ දෙස් වලට කලින් අපි නා කුර ඉවත් කරලා දෙස් එක පාවිච්චි කරනවා. ෂි නගරයට අපි ෂි කියලාත් කියනවා, මචි කියලාත් කියනවා. ශිවා නිගියක දෙස්. නිගියක නැයිකේ නා කැපුවා. මේ පුවත්පත ප්‍රසිද්ධ වේ. කොනොෂින් බුන්වා යූමේයි දෙස්. ප්‍රසිද්ධ වේ. යූමේයි නායකේ නා කියන එක කපනවා. යූමේයි දෙස්. තේරුණාද? හරි. ඊළඟට බලන්න වර්තමාන කාල ඇත සාමාන්‍ය ස්වරූපයේ කොහොමද අපි නා විශේෂණයක් ලියන්නේ.
Vakya avasane bavita karan des padaya api da yana padaya da haravela na visheshane na kura ivat karanama kohomat ne de na kura api kohomat ivat karanamane ivat karalamai api desu enuwata mokadda danne da kiyana eka desu enuwata mokadda api danne da kiyana eka nagaraya goshakari ve Şi va nigi akada. Goşa akari. Ena nigi akana eke na kapala api mukakdı. Metana da. Desvenu ota da anne. Da kiyana eke. Desvenu ota mukakda api da anne. Da kiyana eke. Terunada. මේ පුවත්පත ප්‍රසිද්ධ වේ. මේ පුවත්පත කියන එකට අපි කියනවා කොනොෂින්බුන් කියලා. මේ පුවත්පත කොනොෂින්බුන් වා යුමේයිදා. යුමේයිදා. යුමේයිනායිකේ නා කපලා අපි මොකක්ද එකතු කරේ? දා කියන එක. වේ කියන එක අපි දෙස් වෙනුවට මොකද්ද මෙතන දාන්නේ සාමාන්‍ය ස්වරූපේ නම්? දා. අපි බලමු විශේෂණ පද වර්තමාන කාල නැත ශිෂ්ට ස්වරූපයෙන් වගේම සාමාන්‍ය ස්වරූපෙන් ලියන්නේ කොහොමද කියලා. මේ රෙකෝඩින් එක නැවත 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 අහන්න. අහලා තේරුම් නැති තැනක් තිබ්බොත් මගෙන් අහන්න. මම අනිවාර්යයෙන්ම ඔයගලන්ට ඒකට රිප්ලයි එකක් දෙනවා. ඊ විශේෂණ බලන්න. ඊ විශේෂණ පදයක් වර්තමාන කාල නැත ශිෂ්ට ස්වරූපෙන් ලිවීමේදී අදාළ විශේෂණ පදයේ අවසානයේදී ඊ අක්ෂරේ ඉවත් කර කුණයි දෙස් කියන එක ආදේශ කරනවා. මොකද්ද ළමයි? අදාළ ඊ අක්ෂරේ අවසානයේ ඇති ඊ අකුර ඉවත් කරලා අපි මොකද්ද ආදේශ කරන්නේ වෙනුවට? කුණයි දෙස් කියන එක. කුණයි දෙස්. අර ගොඩ නැගිල්ල අලුත් නොවේ. දැන් අපි නැත අර්ථය නේද? අනෝ තතේ මොනෝවා අත රශි කුණයි දෙස් අලුත් නොවේ අත රශි එකේ ඊ කපලා කුණයි දෙස් කියන එක ආදේශ කරනවා අත රශි කුණයි දෙස් අද කාර්ය බහුල නොවේ කියෝවා ඉසෝ ගශි කුණයි දෙස් ඉසෝ ගශි කුණයි දෙස් ඉසෝ ගශි එකේ ඊ කපලා කුණයි කියන එක අපි ආදේශ කරා ඉසෝගාෂි කුණයි දෙස් සාමාන්‍ය ස්වරූපෙන් නම් අපි මොකද්ද කරන්නේ ළමයි අදාළ විශේෂණ පදයේ අවසානයේ ඇති මේ දෙස් කියන එක විතරක් අපි ඉවත් කරනවා බලන්න දෙස් විතරක් අපි ඉවත් කරලා මෙන්න මේ විදිහට අවසන් කරනවා අනෝ තතේ මොනෝවා අතරාෂි කුණයි මේ විදිහට අපි දෙස් කියන එක විතරක් ඉවත් කරලා මේ කුණයි කියන එකෙන් අවසන් කරනවා. කියෝවා ඉස්සෝගශි කුණයි. අද කාර්ය බහුල නොවේ. කියෝවා ඉස්සෝගශි කුණයි. දෙස් කියන එක කපන එක විතරයි මෙතනදි වෙන්නේ. දැක්කද ඒ දෙකේ වෙනස සාමාන්‍ය සහ ශිෂ්ට ස්වරූපය අතර වෙනස? ඊළඟට බලන්න නා විශේෂණය. නා විශේෂණ පදයක් වර්තමාන කාලේ නැත ශිෂ්ට ස්වරූපෙන් ලිවීමේදී අදාළ විශේෂණ පදයේ අවසානයේ ඇති නා ඉවත් කර අපි මොකද්ද දාන්නේ? දේවාරි මසෙන් කියන එක. මොකද්ද ළමයි දාන්නේ? අදාළ විශේෂණ පදයේ නා ඉවත් කරලා අපි මොකද්ද දාන්නේ? දේවාරි මසෙන් කියන වචනය. අර අපි ඉගෙන ගත්තේ නොවේ කියන එක. ඔහු එතරම් කඩවසන් නොවේ. ළමයි උතන මේ එතරම් කියන එක කපා ගන්න. එතරම් කියන එක දැම්ම මං කියලා දෙන්න. එතරම් කියන එක කපා ගන්න. ඔහු එතරම් කඩ උගල නෝට් එකක් ලියලා ඇතිනේ මේකේ ඒක එතරම් කියන එක කපන්න කරේව හංසමු දේවාරි මසෙන් හංසමු නායකේ නාකුරේ ඉවත් කරලා මොකද්ද අපි ආදේශ කරේ දේවාරි මසෙන් කියන එක දේවාරි මසෙන් කියන එක අපි ආදේශ කරා ඇය කරුණාවන්ත නොවේ කනෝජෝවා ෂින් සෙත්සු නායකේ නාකුරේ ඉවත් කරලා මොකද්ද අපි ආදේශ කරේ දේවාරි මසෙන් ෂින් සෙත්සු දේවාරි මසෙන්
දැක්කද ඒක හදාගන්න විදිය? ඊළඟට අපි බලමු මේ සාමාන්‍ය ස්වරූපෙන් ලියද්දි ළමයි මේ දෙවාරි මසෙන් කියන එක අයින් කරලා අපි ආදේශ කරනවා දෙවානයි කියන එක. ඔහු කඩ මෙතනත් එතරම් කියන එක කපා ගන්න, එතරම් කියන එක අයින් කරන්න. ඔහු කඩවසන් නොවේ, කරෙව හංසමු දෙවානයි. දෙවාරි මසෙන් වෙනකොට මොකද දැම්මේ අපි? අදාළ නාකුරු ඉවත් කරලා විශේෂණ පදයක් එක්ක දෙවානයි කියන එක ආදේශ කරා. ඊළඟට ඇය කරුණාවන්ත නොවේ. කනුජෝව සින්සෙස්සු දෙවනයි. සින්සෙස්සු නායකේ නාකුරිවත් කරලා දෙවනයි කියන එක ආදේශ කරා. සින්සෙස්සු දෙවනයි. කනුජෝව සින්සෙස්සු දෙවනයි. දැන් අපි බලමු විශේෂණ පද අතීත කාල ඇත ශිෂ්ට ස්වරූපයෙන් වගේම සාමාන්‍ය ස්වරූපයෙන් ලියන්නේ කොහොමද කියලා. දැන් අපි අතීත කාලයට යන්නේ. අතීත කාල ඇත බලන්න ඊ විශේෂණයක් නම් අපි බලමු ශිෂ්ට ස්වරූපයෙන් කොහොමද ලියන්නේ කියලා. ලේසි. මෙහි අදාළ විශේෂණ පදයේ අවසානයට ඇති ඊ අකුර ඉවත් කර කත්තා දෙස් කියන එක ආදේශ කරනවා. මොකද ආදේශ කරේ? කත්තා දෙස්. ඊ ඉවත් කරලා කත්තා දෙස්. ඊය රස්නේ විය කිනෝවා අත්සු කත්තා දෙස්. අත්සුයි කියන එකේ ඊ අකුර කපලා කත්තා දෙස් කියන එක ආදේශ කරා. ඊය කාර්ය බහුල විය කිනෝවා ඉසෝගෂි කත්තා දෙස්. ඉසෝගෂි කත්තා දෙස්. ඉසෝගෂි කියන එකේ ඊ අකුර ඉවත් කරලා මොකද අපි ආදේශ කරේ? කත්තා දෙස් කියන එක. මොකද්ද එහෙනම් ඊ විශේෂණයක් අපි අතීත කාල ඇත ශිෂ්ට ස්වරූපෙන් ලියද්දී අදාළ ඊ අකුරු ඉවත් කළ මොකක්ද ආදේශ කරන්නේ? කත්තා දෙස් කියන එක. ඊළඟට අතීත කාලය ඇත හරි මොකද්ද අපි එහෙනම් කරේ ළමයි? ළමයි වලට කොල මේ ඇහුණද මම මේ ටික කරපු ටික? මට මියුට් වෙලා තිබ්බා, ඇහුණද මේ ටික? අතීත කාල ඇත ශිෂ්ට ස්වරූපය ළමයි මිස ඇහුණා. ඒක ඩිස්ක්‍රයිබ් කරනවා ඇහුණද? මට පොඩ්ඩක් මියුට් එකක් මියුට් වෙලා තිබ්බ, දැන්ද මියුට් වුනේ කියලා මම චුට්ටක් බැලුවේ. නෑ කීප සම්පූර්ණ ඔක්කොම ඇහුණා. කෝ ඇහුණද ඒ ටික? ඔව් මිස ඔක්කොම ඇහුණා. මොකද ඔක්කොම ඇහුණා සම්පූර්ණ පාඩම. මෙතනට වෙනකල් ඇහුණා නේද ඉසෝගෂි කත්ත කියන එක වෙනකල්? ඔව් මිස්. හරි. දැන් අපි බලමු කොහොමද මේ ඊ විශේෂණ පදය අතීත කාල ඇත සාමාන්‍ය ස්වරූපෙන් ලියන්නේ කියලා. ඔයාට තියෙන මොකක් කරන්නද? දෙස් කියන එක අයින් කරන්න. එතන හැම එකම එක විදිහට වෙන්නේ. කත්තා අත්සු කත්තා. ඊය රස්නේ විය කිනෝව අත්සු කත්තා. ඊය කාර්ය බහුල විය කිනෝව ඉසෝගෂි කත්තා. අර දෙස් කියන එක අයින් කරන්නයි තියෙන්නේ මෙතන. ලේසි. ඊළඟට බලමු නා විශේෂණය. නා විශේෂණ පදයක් අතීත කාලයේ ඇත ස්වරූපෙන් ලියන ආකාර දෙකයි. ඒ තමයි ශිෂ්ට ස්වරූපයේ සහ සාමාන්‍ය ස්වරූපයේ. බලමු ශිෂ්ට ස්වරූපයේ. මෙහිදී අදාළ විශේෂණ පදයේ අග ඇති නා ඉවත් කර දෙෂ්ඨා යන පදය සම්බන්ධ කරනවා. මෙතනදී ළමයි අපි කරන්නේ ඇය ලස්සන විය කනෝජෝවා කිරේයි දෙෂ්ඨා. කිරේ නායකේ නා කුර කපල මොකද ආදේශ කරේ? දේශතා කියන්නේ. පෙරේද කලබලකාරී විය ඔතොතොයිවා නිගි යකනායකේ නා කපලා දේශතා කියන එක ආදේශ කරා. නිගි යකා දේශතා. නිගි යකා දේශතා. පෙරේද කලබලකාරී විය ඔතොතොයිවා නිගි යකා දේශතා. බලමු අතීත කාලය ඇති සාමාන්‍ය ස්වරූපේ නම් කොහොමද කියලා. එහෙනම් ළමයි මෙහිදී අදාළ විශේෂණ පදේ අග ඇති නා ඉවත් කර දෙෂ්ඨ වෙනුවට දත්ත භාවිතා කරයි. එහෙනම් දෙෂ්ඨ කියන එක වෙනුවට ඒකේ සාමාන්‍ය ස්වරූපේ ලියද්දී අපි මොකද්ද පාවිච්චි කරන්නේ? දත්ත කියන එක. ඇය ලස්සන විය කනුජෝව කිරේ දත්ත. පෙරේද කලබලකාරී විය ඔතොතොයිවා නිගි යකා දත්ත.
දත්ත කියන එක අපි පාවිච්චි කරනවා මොකක් වෙනුවටද? දිෂ්ට කියන එක වෙනුවට. කනෝජෝවා කිරේයි දත්ත. ඔතොතොයිවා නිගියකා දත්ත. දැන් අපි අන්තිමේකට විශේෂණ පද අතීත කාල නැත ශිෂ්ට ස්වරූපෙන් ලිවීම හා විශේෂණ පද අතීත කාල නැත සාමාන්‍ය ස්වරූපෙන් ලිවීම. බලන්න. ඊ විශේෂණයක් නම් අපි මොකද්ද කරන්නේ? ඊ විශේෂණ පදයන්හි අතීත කාල නැත ශිෂ්ට ස්වරූපෙන් ලියද්දී අපි අදාළ විශේෂණ පදයේ ඊ අකුර ඉවත් කර කුණ කත්තා දෙස් කියන එක ආදේශ කරනවා. කුණ කත්තා දෙස්. ඒ නිවස එතරම් අලුත් නොවිය. අනෝචීවා එතරම් කියන අපි අමාරි. අමාරි අතරශි කුණ කත්තා දෙස්. අතරශි එකේ ඊ අකුර ඉවත් කරලා මොකක්ද ආදේශ කරේ? කුණ කත්තා කියන එක. කුණ කත්තා දෙස් කියන එක අපි ආදේශ කරා. අතරශි කුණ කත්තා දෙස්. අතරශි එකේ ඊ අකුර ඉවත් කරලා මොකක්ද ආදේශ කරේ? කුණ කත්තා දෙස්. ඊළඟට ඊ එතරම් කාර්ය බහුල නොවිය. කිනෝවා අමාරි. කිනෝවා අමාරි එතරම්. ඉසෝ ගශී කුණ කත්තා දෙස්. ඉසෝ ගශී එකේ ඊ අකුර ඉවත් කරලා මොකක්ද ආදේශ කරේ? කුණ කත්තා දෙස් කියන එක. කුණ කත්තා දෙස්. ඊළඟට අපි බලමු විශේෂණ පදයන්ගේ අතීත කාල නැත සාමාන්‍ය ස්වරූපෙන් ලියන්නේ කොහොමද කියලා. මේකෙදි විශේෂණ පදයේ අවසානයේ ඇති ඊ අකුර ඉවත් කර කුණ කත්තා කියන එක විතරයි අපි ආදේශ කරන්නේ. කුණ කත්තා දෙස් නම් අපි මෙතන ආදේශ කරන්නේ කුණ කත්තා. කුණ කත්තා. හරි. බලන්න. මොකද්ද කරේ? ඒ නිවසේ තරම් අලුත් නොවිය. අනෝචිව අමාරි අතරශි කුණ කත්තා දෙස් කියන එක කැපුවා. ඊයේ තරම් කාර්ය බහුල නොවිය. කිනෝවා අමාරි ඉසෝගශි කුණ කත්තා. ඊයේ තරම් කාර්ය බහුල නොවිය. ඉසෝගශි කුණ කත්තා දෙස් කියන එක අයින් කරන්නයි තියෙන්නේ. ඊළඟට බලමු නා විශේෂණ. නා විශේෂණ පදයක් අපි අතීත කාලේ නැත ශිෂ්ට ස්වරූපෙන් ලියන්නේ මෙන්න මේ විදිහට. අර ඊ විශේෂණ පදේ නා කුරිවත් කළ අපි එකතු කරනවා දේවාරි මාසෙන් දේශතා කියන එක. ඇය තරම් කරුණාවන්ත නොවිය. කනෝජෝවා අමාරි ෂින්සෙත්සු නා එකේ නා ඉවත් කරලා ෂින්සෙත්සු දේවාරි මාසෙන් දේශතා. ෂින්සෙත්සු දේවාරි මාසෙන් දේශතා. ඊළඟට ඒ සංගරාවේ තරම් ප්‍රසිද්ධ නොවිය. අනෝසාෂි. අනෝසාෂිවා යූමෙයි දෙවාරි මාසෙන් දේශතා. යූමෙයි නායකේ නායිවත් කරලා දෙවාරි මාසෙන් දේශතා කියන එක ආදේශ කරා. ඊළඟ එක බලමු නා විශේෂණ පදයක් අතීත කාලේ නැත සාමාන්‍ය ස්වරූපෙන් ලියන්නේ කොහොමද? එහෙනම් මෙතනදි වෙන්නේ ළමයි විශේෂණ පදයාගේ ඇති නායිවත් කරලා දෙවනකත්තා කියන එක ආදේශ කරන. දෙවනකත්තා. ඒතරම් කරුණාවන්ත නොවිය. කනුජව අමාරි ෂින්සෙත්සු දෙවනකත්තා. ෂින්සෙත්සු නායකේ නා කපලා දෙවනකත්තා කියන එක ආදේශ කරා. ඒ සංගරාව විතරම් ප්‍රසිද්ධ නොවිය. අනෝසාෂිවා යූමෙයි නායකේ නා ඉවත් කරලා දෙවනකත්තා කියන එක අපි ආදේශ කරා. ළමයි ටිකක් පැටලි සහගතයි තමයි. හැබැයි ඔයගොල්ලන් මේක මුල සිට නැවත නැවත රෙකෝඩින් එක අහන්න. අහලා තේරෙන්නේ නැති තැන් ටික මගෙන් නැවත අහන්න. මේ ටික ඔයගොල්ලන් චාට් එකක් විදිහට වගුවක් විදිහට තමන් පාඩම් කරගන්න. වගුවක් විදිහට ඇඳලා අමතක වෙනවා නම් ලස්සන්ට පාඩම් කරගන්න පුළුවන්. කොහොමද වර්තමාන කාලය ඇතනම් ඊට පස්සේ නැත. ඊ විශේෂණ ශිෂ්ට ස්වරූපෙන් කොහොමද සාමාන්‍ය ස්වරූපෙන් කොහොමද? ඔය ටික පටලව ගන්නේ නැතුව පාඩම් කරගන්න ලේසිම ක්‍රමේ තමයි ඒ. ඒ නිසා ඒ විදිහට වගුවක් වගේ හරි ඇඳලා ඒ ටික පාඩම් කරගන්න. හරි. දැන් ඕගොල්ලන් මට
දැනට මට සුදන්ත එවල තියෙනවා තිරිණි එවල තියෙනවා එච්චරයි එවල තියෙන මලි එවල නැහැ මට මලි දිලංක නේද මට කට්ටිය ඒ ටික එවන්නකෝ දැන් ඔයගලන්ගේ නෝට්බුක් එක ගැන අපි ලෙසන් පොතේ අපි පාඩම් හතක් කරා ඔය හතේම තියෙන ට්‍රාන්ස්ලේෂන් එක සහ ඊට අදාළ එක්සයිසස් ටික මං කිව්වේ එවන්න කියලා ඒ ටික මට එවුවේ කීප දෙනෙක් දෙන්නේ තුන් දෙනෙක් විතරයි. අනිත් අයත් ඒ ටික ඉක්මනටම එවන්න. එහෙනම් දැන් ඔයගොල්ලෝ අපි මේක ලීව් වෙමු. මම දැන් රෙකෝඩින් එක දානවා. සෝරි රෙකෝඩින් එක අයින් කරන්න ඕන නිසා අපි ලීව් වෙලා. ඔයගොල්ලන් මේ වැඩ ටික කරලා මට එවන්න ඕනේ. හරිද? එතකොට හෙට ක්ලාස් නැහැ. හෙට දවස් ඇතුළත අනිවාර්යයෙන් මේ ටික එවලා ඉවරයක් කරන්න ඕනේ. හරි නේද එහෙනම්? ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන්ම අහන්න.